जमीन खुदी भी नमाज आई जहाज के दो चीज आज आदि से दोस्तों ने धर्मशाला मंदिर से जैसे भी करें धर्म के इस नाम जन पार करके मित्र बड़ा पर धन्यवाद इस नाम दुर्द है कि चाहते नहीं पता तुम पशु नहीं मत मैं आ रहा हूँ ये नहीं बैठे बच्चे धर्मार्चना रोज बैठे मैं पे कर रोज स्वामी मान जी लंकार की थी मैं धर्म देश के मोहन जी नमस्ते से बहुत जनता के नमस्कार पूज्य पाद वाल पर गौतम स्वामी यहाँ थे मात्र बोधी आदि के सभा विजमेन विपिन कमे दायक पक्ष विजमेन धर्म सोने के सिर्पी न पीस विजमेन दीपा नमत गौरव पूर्व को फिर जन्म बनाते हैं वहाँ से जीवन दिशु जीव दर्श देवा काय जीत धन्य देवा ईश्वर का अदम पात्र में पिंक कमे अरुण जी जो मां माता श्री मत करना मेरे पूर्ण ज्ञान मोदना में स्वामी नाथ के जी धर्म देश ने स्वामी जी शुभ मात्र वाल पर तुम हरस पार पदी की अंकृषे के जगह चाने पदी की हिंदिश सीधा महाकाट ईरोगी सुय चिर जीव ने रवि ससुर जी ने चवि जीवन सुय रवि गाय प्रार्थना के लिए मेन बड़ा बोल फिर इवागे में समुद्र मरीज नदी और धर्म के सब होंगे पवित्र चिर दिन आगे लेकिन अब सारी खड़े तो व्यापार खड़े जूने में तो आशीर्वाद की कीमत में इन अपेक्षा कर दो निवर शीर्षती भाग के गणेश पीजूसी रसंगनी जशीलवा दीनी के मेहमा अध्याप ने रवन सिर में दरवांगे ग्राम पर गुरु के अध्याप ने कटतु सात की मटर शक्ति लाई रवि लाई प्रार्थना कर दो मैं धर्म श्रवणी के लिए प्रजा में नाव कुशल धर्म हेतु कर गए अपो अतीर दारा की पूजनीय महानायक मरिए कन्या जी महानायक स्वामी नाथ के गौरवीय गंगुर स्वामी नाथ के अतुलु अनि दुशील स्वामी नाथ रे टमा मारे ना तेरे बिगाय प्रार्थना कर ये पौलो ने ये पर लोग जमा किया सहोदर सहोदर चरित्र आदि इतने भी मन में जागृत करे इस मन बला पर सुनो ये धर्म के नाम संहिता ने की सुधा प्रारंभ इच में का करें दो प्रकार कर लाल माता जैसे कर माता जी धर्म देश में सोने के लिए सुन दिनाट ससुरत की विजय तो चतुरंत सत्य और बोध कर गनी मिट में की नहीं तू आसना भी भाई क्या प्रार्थना करना इसे गौरव ये देश का नाम जीत है मैं धर्म देश नाम सिखकर सर पर फिर वंशानी निजुक नहीं रूप ईश्वर जी रे जीव नहीं रविवा तो तवा श्वास नहीं कटे तुम नहीं रहती मुझे शक्ति रही रविवा है प्रार्थना करना ये भी मुझे पुण्य अनुमोदन हो स्वामी नाथ जी शुरू करा ली अभी है ना मूल को प्रचार जगत की मैं मदर पास होने के फिर दो थोड़ा तथागत बुद्ध भी आने वहां के लिए कर वो शुरू जावे बड़ी मदी भी ने सुदान करके मैंने माल बदल स्वामी नाथ से तक सर ये समाज ही बुद्ध प्रतिमा वाक्य अभी से जनपद करे नमस्कार करके गायक की ने टूटा पा रहा है द्वितीयं पि बुद्धं शरणं गच्छामि
බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි සෝක්‍යං සාදු ජංගම දුර්ගතන ක්‍රියා විනිවිද කරගෙන නිශ්ශබ්ද කරගෙන තබාගන්න අනිවාර්යයෙන්ම බෑග් වල තියෙනවා නම් බලන්න මේ වෙලාවේ
අපි දන්නවා හිම බාධා මෙතන ඉන්නේ නැතම් පින්නතුන්ට එන්න පුළුවන්. නමුත් පින්වත්නි ඔබට ලැබෙන දුර්ලභ ධර්මය අහන්න තියෙන අවස්ථාව වුණේ ඔබ ඒ කාලයේ ඒ අපහසුතා නොබලා මේ විදිහට රැඳී සිටිනවා කියන එක දන්න නිසාමයි අසනීප ගැන නොහිතා පිටවෙන්න කරේ. වෙන්තු කාට බුදුරජාණන් වහන්සේ වදාළතුම් ධර්මය අහන්නට මේ වෙලාවේ පුණ්‍යවන්ත සිතක් තිබෙන නිසා අපි හිතුවා මම මේ ගාල්ලේ බද්දකමදි කරපු දේශනාවම මේ වෙලාවේ ඇත්තට කියලා දෙන්නට ඕනේ කියලා ටිකක් එතෙන්දි කර්මය ගැන තේරුම් කරලා දුන්නා. මිනිස්සුන්ට කර්ම ගැන සමහර වෙලාවට තියෙන දෘෂ්ටි තියෙනවා. කර්ම ගැන පැහැදිලි අවබෝධයක් තිබුණ නැත්නම් අපි දන්නේම නැතුව මිත්‍යා දෘෂ්ටිකෙක් වෙනවා. ඒ නිසා කර්ම ගැන, කර්ම විපාක ගැන මිත්‍යා දෘෂ්ටිකෙක් නොවන විදිහට අවබෝධයක් ඇති කරගන්න පුළුවන් නම් ඒක අපිට ලොකු භාග්‍යයක්. පින්වත්නි අපි මේ ගත කරන කාල පරාසය යම් විදියකට ධර්මය අහලා තියෙනවා. ඔයත් කවුරුත් සමහර විට ගුවන් විදුලි රූපවාහිනී වලින් නොයෙක් විදියට ඔබ ධර්මය අහලා ඇති. ඒ වගේම ඔබ සමහර විට ඇතැම් විට හිතනකොට පේනවා තමන්ගේම මතිමතාන්තර ඔස්සේ ධර්ම කරුණු ගලප ගන්නා ඉන්නවා. ඒ කියන්නේ මට හිතෙන්නේ මෙහෙමයි කියන්නේ සමහර විට ධර්මය ඔස්සේ තමන්ගේ මත හදා ගන්නවා. කර්ම ගැන, කර්ම විපාක ගැනත් ඒ විදිහට තමන් විසින් ගොඩනගා ගත්ත මත තියෙන පුළුවන්. අපිට පින්වත්නි මේ වෙන සාමාන්‍ය දෙයක් ගැන නම් තමන්ගේ මත හදාගත්තට ඉච්චර ප්‍රශ්නයක් නැහැ. ලොකු විපාකයක් නැහැ. දැන් ඔය ඇත්ත සමහර විට පවතින දේශපාලනය ගැන මට හිතෙන්නේ මෙහෙමයි කියලා මතයක් හදාගත්තා කියලා ඒක මේ සමහර විට නිරේ යන තරම් ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන බලව. හැබැයි කර්ම ගැන ඒ වගේ මතයක් හදාගත්තොත් මට හිතෙන්නේ මෙහෙමයි කර්මය ගැන කියලා කර්ම ගැන වැරදි අදහසක් ඔබට තිබ්බොත් ඒක පින්වත්නි මිත්‍යා දෘෂ්ටියක් වෙන්නත් පුළුවන්. මොකද හේතුව ලෞකික සම්මාදිට්ඨිය ලෞකික මිත්‍යා දෘෂ්ටිය කියලා දෙකක් තියෙනවා. ඒ මොකද්ද? දසවස්තුක මිසදිටුව තමයි දසවස්තුක මිත්‍යා දෘෂ්ටිය තමයි ලෞකික මිත්‍යා දෘෂ්ටි කියන්නේ. එතෙන්දි කර්ම ගැන, කර්ම විපාක ගැන, මෙලොව පරලොව ගැන, ආය උපදිනවා කියන එක, ඒ වගේම මේ හිත දියුණු කරපු ශ්‍රමණ බ්‍රාහ්මණය මෙලොක ඉන්නවා කියන එක, තමන්ගේ අම්මා තාත්තා සමහරවිට පිළිගන්න බැරි අය ඒ මිසබිටුවට අයිති වෙනවා. එතකොට එතෙන්දි කර්ම සහ කර්ම විපාක අයිති. කවුරු හරි කෙනෙක් පින්වත්නි කර්මය ගැන වැරදියට තේරුම් ගත්තොත් එහෙනම් එයත් ලෞකික මිත්‍යා දෘෂ්ටියට අයිති වෙලා. ඒවට කියන්නේ නියත මිසදිටු. ඔබ දන්නවද කෙනෙක් අනිවාර්යෙන්ම කිසිම සමාවක් නැතුව නිරේ උපදින කර්ම හයක් තියෙනවා. චච්ඡාපි ධාන කියලා කියන මතක ඇති අහලා ඇති. පුරුදු කොහෙද කියන්නේ? රතනසූත්‍ර චච්ඡාපි එතනදි කියනවා කර්ම හයක් අනිවාර්යම නිරේ උපදින කර්ම හයක්. මොනවද කර්ම හය? එකක් තමයි නියත මිත්‍යා දෘෂ්ටිය. ඒ කියන්නේ කර්මය ගැන පිළිගන්න බැරි නම් කර්ම විපාක විශ්වාස කරන්න බැරි නම් සමහර වෙලාවට දැකලා තේ පින විශ්වාස කරන්නේ.
මේ බොරුවට කියලා සමහරවිට දන් දෙන එක පින් කරන එක විශ්වාස කරන්නේ නැතුව ඒවට ගරහා කරනයි දැකලා නැත අනන්‍යත මිත්‍යා දෘෂ්ටිය සමහර කියන මරණම කවුද උපදින්නේ දැකලා තියෙනවද කියලා එතකොට මේ මැරිච්ච කෙනෙක් ආයේ උපදිනවා කියන එක විශ්වාස කරගන්න බැරන නීත මිත්‍යා දෘෂ්ටි අන්නේ විදියට කර්ම ගැන කර්ම විපාක ගැන මෙලෝ පරලෝ ගැන මේවා ගැන පිළිගන්න බැරි කෙනා බිමදී අනිවාර්යම නිරය උපදිනවා ඒ නීත නිසදිරුව තමයි අනිවාර්ය නිරෝධ උපදින හයෙන් එකක් ඉතුරු පහ ආනන්තරේ පාප කර්ම පහ අම්මා තාත්තා මරණකොට බුදුන්ගේ ලේසරණකොට රහතුන් ඝාතනය කරන සංගමේද කරනකොට මේ පහයි නියත මිත්‍යා දෘෂ්ටියයි කියන හය තමයි චච්ඡාපි තානාපි කියලා රතන සූත්‍රෙ පෙන්නේ. එතකොට ආනන්තරේ පාප කර්ම කරගත්තේ නැතත් සමහරු ඉන්නවා නියත මිස දිටුව නිසා නිරේ යනවා. දැන් අපි අතරේ සමහරු ආනතරිය පාප කර්ම තරම් බරපතල දේ කරගත්තේ නැති උනාට ගාමත් නැතු ඔහේ ජීවත් වෙන සමහරට ඇත්තටම පවුල් වල පින විශ්වාස කරගන්න බැරුව මදක තියාගන්න යාට මරණ මොහොත පුතන දේ මොහොතින් පස්සේ මේ හිසේ ගිනෙන බරක් එක පාට විම දානවා ගියා උපදින් නිරේ. ඒ නිසා අපි කර්ම ගැන අවබෝධයක් හොඳට තියාගන්න ඕනේ. කර්ම විපාක ගැන පැහැදිලි අවබෝධයක් ඉන්න ඕනේ. ඒකයි අපිට බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න ලැබෙන මේ වෙලාවේදී මෙතන මේ භයානකම ආනන්තරිය පාප කර්මයක් හා භයානකම දෘෂ්ටියකින් මිදෙන්න සුදුසු දේශනාවක් මේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද ආනතරේ පාප කර්මයක් වුණොත් එහෙම එකින් අය කිසි වෙලකින් ගැලවෙන්න බෑ. අජාසත් තමගේ තාත්තා මරලා ආනතරේ පාප කර්ම කරගත්තට පස්සේ එයා පින් කළා. එසැයින කුසල් කරන්න උත්සාහ කළා. එයා පළවෙනි සංගායනාවට පවා රාජ්‍ය අනුග්‍රහය දුන්නා. ආරාම හැදුවා. රහතන් වහන්සේට උපස්ථාන කළා. නමුත් මැරිලා උපදින්න කොහෙද? තාත්තා මරපු නිසා නිරේ ඒ ආනන්තරි පාප කර්ම පහ නියත මිත්‍යා දෘෂ්ටියේ වෙනස තමයි නියත මිසදිටුව තියෙන කෙනෙක් ඒකෙන් සමහරට මිදෙන්න පුළුවන් මිදුනොත් එහෙම එයා නිරේ යන්නේ නැහැ ආනන්තරි පාප කර්ම වල එහෙම බෑ තාත්තා මරපු කෙනා ඊට පස්සේ හිතාගත්තොත් මම ආයේ කිසිම සතෙක්වත් මරන්නේ නැහැ කියලා ඒත් වැඩක් නැහැ තාත්තා එක්කෙනා ඉන්නේ නේ අම්මල එක්කන ඉන්නේ නියත මිසදිටුවේ ඉඳ පින්වත්නි ඔබ කවුරු හරි කෙනෙකුට යම් විදියකට හෝ දෘෂ්ටියක් තිබුණොත් කර්ම ගැන විපාක ගැන ඔබට මිදෙන්න පුළුවන් නිසා ඔබට අවස්ථාව තියෙනවා. අපි දන්නවා සමහරවිට මේ කර්ම ගැන කර්ම විපාක ගැන මිනිස්සු අතර තියෙන දෘෂ්ටිවල සමහරුන්ට තියෙන දෘෂ්ටියක් තමයි නොදැන කරන පව් ගැන. ඔබ මේ බුදු සසුන තුළ ශ්‍රාවකයෙක් නිසා ඔබට පුංචි දෙයක් දීපව මදුරුවෙක් මැරුවා භූමියෙක් මැරුවා ඒක පාපී දෙයක් කියනට ඔබ අහලා තියෙනවා ධර්මයේ තුලින් ඒ ප්‍රාණඝාතයක් කියලා. මම එක්තරාවේ මැද පෙරදිග රටක දේශනාවකට වැඩම කරපු අතරේ මේ මහත්තයෙක් මගෙන් අහනවා අපේ හාමුදුරුවනේ මේ රටේ ඉන්න මේ මුස්ලිම් මිනිස්සු එකාතකට වාසනාවන්තයි. මම කියවා ඒ මොකද? මෙතුමා කියනවා හාමුදුරුවනේ දැන් මේ රටේ ඉන්න මිනිස්සුන්ට ඔටුව මරන්න සත්තු මරන්න ආගමින්ම අවසර දීලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ සත්තු මරලා ඒ සත්තුන්ගේ මස් කනවා. ඒගොල්ලන්ට ඒ සත්තු මරණ එක පාපයක් හැටියට නෙමෙයි කියන්නේ දෙවියන් වෙනුවෙන් කරන දෙයක් විදිහට තමයි ඒක ලේක් කරන්නේ. ඒකවල හාමුදුරනේ ඒකවල ඒගොල්ලන්ට පවක් නෙමෙයි. ඒක ඒගොල්ලන්ට කියන්නේ දෙවියන් වෙනුවෙන් කරන දෙයක් කියලා. දැන් මේ අපේ දහම තුළ මේ ධර්මය තුළ පොඩි කුම්භියෙක් නරවත් පාපී දෙයක් කියලා පෙන්වලා තියෙන හින්දානේ අපිට පව්. මේ බෞද්ධයන්ට තරම් මේ මිනිස්සුන්ට පව් රැස් වෙන්නේ නැහැ නේ.
ඔන්න අහනවා දැන් මේ අපේ වැඩසටහනේ සංවිධානය කරන මහත්තයෝ එතකොට මේ සංවිධාන කමිටෝ විදිහට නෙමෙයි දැන් මේ මහත්තය අහන්නේ ලොකු මිස පිටුවක ඉඳලා ඒ මහත්තය දන්නේ නැහැ ඒ මහත්තය කර්මය ගැන විපාක ගැන කතා කරන්නේ හැබැයි මේ මහත්තයට තියෙන දෘෂ්ටිය ලොකු කර්ම මිස පිටුවක් ඒ ලොකු කර්මයක් කියලා රැස් වෙනවා යාට ඒ දෘෂ්ටි නැතාක් කර ඒ යාවිතාක් ඉන්නවා දෙවියන්ගේ අවසරයේ තියෙන ආගම්වල සත්තු මරනකොට ඒක දෙවියන් වෙනුවෙන් කරන දෙයක් කියන්නේ ඒගොල්ලන්ට ගානක් නැහැ එහෙම ආගම් ගොඩක් තියෙනවා ඔබ හිතන්න දැනට ප්‍රසිද්ධම මේ ලෝකේ තියෙන ආගම් අතරේ අපිට ඔය දෘෂ්ටියෙන් තොර වූ ආගමක් ඇටියට මොකද්ද කියන එක හොයන්න බලන්න ක්‍රිස්තියානි සූර මරනවා දෙයයන් අපිට කණ්ඩතුමයව කියන දෙයෝ කන්නවවලු කිසි ප්‍රශ්නයක් නැහැ එහෙනම් කණු විය මරනවා ඒගොල්ලන්ට ආහාරය පිණිස මවපු දෙයක් ඇටියට සලකනවා එතකොට මුස්ලිම් මිනිස්සු හරක් මරනවා කුටුව මරනවා ඈ ඒ ලුණු එක් සත්තු මරනවා මුස්ලිම් මිනිස්සුත් ඒ කියන්නේ ඒගොල්ලෝ ටුවෙක් කරේ මරන්න ඕනේ අනිවාර්යයෙන්ම මරුවොත් තමයි ඒගොල්ලෝ දෙවියන් වෙන්නේ සමීපෝනාවෙන් කුටුවෙක් බැරනම් හරකෙක් මරන්න ඕනේ එච්චරවත් ධනයක් නැත්තම් එළුවෙක් කරේ මරන්න ඕනේ එහෙම මරණ එක ඒගොල්ලෝ හිතන්නේ ලොකු වාසනාවක් ලොකු භාග්යයක් ඊළඟට දැන් අහිංසකයි කියන්නේ Hindu ධර්ම ගත්තා Hindu ආගමේ බව ඔබ දන්නවා බිලි පූජා විදියට සත්තු ලක්ෂ ගණන් දහස් ගණන් මරනවා මුන්නේශ්වරම කෝවිලේ ඔබට මතක ඇතනේ දැන් මුන්නේශ්වරම වගේ තැන්වල ඒ වගේ සත්තු ගණන්ලා ලේ හලාගෙන බිලි පූජා තියෙනවා මේ මාතර බෝධි තවත් එහෙම දෙයක් ඔබ දැක්කේ ඒක තමයි අපේ වෙනස එතකොට Hindu අයත් එළුව වගේ සත්තු බිලි පූජා විදිහට මරනවා යාග කරනවා ඒ අශ්වය මරනවා ඒගොල්ලෝ ඒ වගේ එක එක දෙවියන් වෙනුවෙන් කියලා සත්තු නොයෙක් ඝාතන කරනවා ඒගොල්ලෝ ඉතින් ඉන්න එක පිනක් ඒක යහපතක් ඒක දෙවියෝ වෙනුවෙන් කරන දෙයක් පින්වත්නි අන්න නියත මිස්ත්‍යා දෘෂ්ටිය කර්මය ගැන කර්ම විපාක ගැන වැරදි දෘෂ්ටිය අපිට අපේ බුදුරජාණන් වහන්සේ පෙන්වුවා ඕනෑම ඝාතනයක් කළොත් ඒක පාපී දෙයක්. දැන් මේකෙදි තීක්ෂණව කල්පනා කරන බුද්ධිමත් මිනිස්සු කියනවා සමහර ලාවට ඕකෙත්ින් මේ ආගමික සාස්ත්‍රයක් කිව්ව විදිහත් එක්කනේ. අපේ බුදුහාමුදුරුවෝ පවක් කියනවා ඒගොල්ලන්ගේ දෙයියෝ ඒක පවක් නෙමෙයි කියනවා ඒකේ ඒ ආගමික සාස්ත්‍රයක් කිව්ව විදිහත් එක්කයි. නැත්තම් කාටද නිශ්චිතව මෙන්න මේකයි ඒකාන්තයෙන්ම හරි කියලා කියන්න පුළුවන්. ඒගොල්ලන්ගේ දෙයියෝ කිව්ව එකද හරි. අපේ බුදුහාමුදුරුවෝ කිව්ව එකද හරි. මොකද්ද හරි කියලා කවුද නිශ්චිතව කියන්න පුළුවන්. මොකද බෞද්ධ මේක හරි කියලා පිළිගන්නවා අරගොල්ලෝ අරක හරි කියලා පිළිගන්නවා. මේක හරියක කොහෙන්ද හොයාගන්නේ? අන්නේ ප්‍රශ්නේ තමයි අලුත් පරපුරට තියෙන්නේ. අලුත් පරපුරේ සමහරට වගේ නිකන් අමුතු සිතුවිලි තියෙන්නේ. ඒක හරිද මේක හරිද කෝක හරිද කියලා කවුද කියන්නේ දන්නේ අපි ඔයත්තන්ට එක තේරුම් ගන්න උපමාවක් කියනවා මේ නොදැන කරන පව් කියන කතාවක් තියෙනවනේ ඔය නොදැන කරන පව් කියන්නේ මොකක්ද කියන එක මේ ගමන් අපි ඔබට තේරුම් කරලා දෙන්න ඊට කලින් මේ ආගමික ශාස්ත්‍රෝරු මේ කිව් එක ගැන පොඩි අදහසක් ඇති කරගන්න ඔන්න ඔයත් හිතන්න මේ පිත්තල පාත්‍රයේ හොඳට රත් වෙලා ගිනියම් වෙලා හරි හොඳටම රත් වෙලා ගිනියම් වෙලා අල්ලන්න තියන ලං වෙනවත් බැරි ගන්නට මේක රත් වෙලා තියෙනවා කියලා උදාහරණයකට හිතමු එතකොට පින්වත්නි මේ රත් වෙච්ච පාත්‍රේ කවුරු හරි කෙනෙක් ඇල්ලුවොත් අත පිච්චෙනවා කියන එක ඒකාන්තයෙන්ම ලෝක ස්වභාවයක් නැත ඒක ලෝක ස්වභාවය රත් වෙච්ච මේ පිත්තල පාත්‍රයේ ඇල්ලුවොත් අත පිච්චෙනවා කියන එක ලෝක ස්වභාවයක්.
කවුරුහරි ආගමික ශාස්ත්‍රෝරේ කිව්වොත් එහෙම නෑ නෑ ඕක දැන් රත් වෙලා හමුතුන අර ආගමික ශාස්ත්‍රෝරේ කියනවා නෑ නෑ ගානක් නෑ ඕක අල්ලුවට අත පිච්චෙත් නෑ මෙයා ආගමික ශාස්ත්‍රෝරේ කියනවා එතකොට එයා කිව්වා කියලා මේ රත් වෙච්ච කැල්ලුවත් අත පිච්චෙනවා කියන එක නොවිතියිද ඈ නෑ සම්මාදිට්ඨිය මිත්‍යා දෘෂ්ටිය කියන දෙකේ වෙනස ඔන්න තේරුම් ගන්න රත්තු මේ යකඩයක් රත්තු පිත්තලකෝ මේ යකඩ පිත්තලවලුම මේ භාජනය රත් වෙලා තියෙද්දි අල්ලද්දි අත පිච්චෙනවා කියන එක තමයි සත්‍යය නේද එතකොට පාපී දේ කරනකොට ඒ පාපයට දුක් විපාක තියෙනවා කියන එක හරියට මේ රත් වෙච්ච දේ ඇල්ලුවම අත පිච්චෙනවා ප්‍රාණඝාතය කරනවා ප්‍රාණඝාතයට දුක් විඳින්න වෙනවා කියන එක රත් වෙච්ච යකඩ යනවා එතකොට මේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ විසින් නිර්මාණය කරලා කිව්ව නෙමෙයි අන්න ඒකයි තේරුම් ගතියුත්තේ ප්‍රාණඝාතයට දුක් විපාක තියෙනවා කියන එක උන්වහන්සේගේ නිර්මාණයක් නෙමෙයි උන්වහන්සේ මත මතයක් හැටියට ගොඩනගාගත්ත තමන්ගේ සොකියේ මතයක් නෙමෙයි ප්‍රාණඝාතයට දුක් විපාක තියෙනවා කියන එක උන්වහන්සේ කළේ මොකද්ද ලෝකයේ පවතින ස්වභාවය පෙන්නලා දුන්නා ඒක උන්වහන්සේ පහළ වුණත් එකයි නැතත් එකයි ප්‍රාණඝාතයට නෙමෙයි දුක් විපාකම ඒක උන්වහන්සේ හිතියනවා කියලා කතාවක් නැහැ දැන් මේ පාත්‍රේ රත් වෙලා තියෙද්දි මේ කල්ලනකට අත පිච්චනවා කියන එක ආය කවුරු හිටියත් එකයි නැතත් එකයි ඒක සිද්ධ වෙන්න තියෙන්නේ ඒක ලෝක ස්වභාවය එතකොට පින්වත්නි මිසදිටුව කියන්නේ මේ රත් වෙච්ච දේ ඇල්ලුවම අත පිච්චෙන බව පැහැදිලිව සිද්ධ වෙද්දි කවුරු හරි කෙනෙක් කියනවනම් නෑ අත පිච්චෙන්නේ නෑ කියලා අන්න මිසදිටුව ඒ වගේම අනිත් පැත්ත රත් වෙලා නැහැ පාත්‍රය. චුට්ටක්වත් රත් වෙලා නැහැ. කවුරු හරි කෙනෙක් කියනවා ඔක ඇල්ලුවොත් අත පිච්චෙනවා. ඒතකොට ඒකත් මොකද්ද? ඒකත් මිසදිටුව. ඒකත් සත්‍ය නෙමෙයි. ඇතැම් ආගමික ශාස්ත්‍රවරු ඒ මතෙත් හිටියා. දැන් ඔය නිගණ්ඨනාත බුත්ත අන්තෙටම ගිහිල්ලානේ. නිගණ්ඨනාත බුත්ත කොච්චර අන්තෙට ගියාද කියනවනම් ගහක පොළයක් ඇදුනත් පවක් කියලා හිතනවා. එතකොට දැන් නිගණ්ඨනාත බුත්තගේ ආගමේ හැටියට මේ බුලත් වට්ටියේ පූජා කරන එක පවක්ද නැද්ද? ඒ දෙ මේ සෑහෙන පොළ ගොඩක් කඩලානේ. දැන් ඒ ආගමික කෙනෙක් මෙතන හිටියා නම් මේ මහ පෞකාරයක් මේ දෙහත් වට්ටියක් ගනවලා තියෙන කියලා හිතයි. ඒගොල්ලන්ට මෙතන නිකන් මරපු මස් ගොඩක් වගේ පෙනේ. අන්න එතන අන්තිකට බහැලා එතන වෙලා තියෙන මොකද්ද රත් වෙලා නැහැ කියන ඇල්ලුවත් අත මිච්චනවා. ඒකත් මිසදිටුව. එතකොට පින්වත්නි මේ ආගම් අතරේ එන ඌර මරණ ක්‍රිස්තියානි ආගමේ අය ගත්තත් හරක් මරණ ඔතෝ මරණ ඉස්ලාම් මිනිස්සු ගත්තත් එළුව මරණ හින්දු මිනිස්සු ගත්තත් මෙතන මරණයක බෞද්ධය මරනවා. මේ කතාව කියන්නේ මෙහෙමයි. මුස්ලිම් අය කනවලු හරක් මස්. ඊට පස්සේ හින්දු අය කනවලු එළුව මස්. ක්‍රිස්තියානි මිනිස්සු කනවලු ඌරු මස්. බෞද්ධය කනවලු පොකුල් මස්. කොහොම තමයි මස් ටික බෙදන් තියෙන්නේ ආගම් වලට? මරණයක හැමෝම මරනවා. හැබැයි අපිට බුදුරජාණන් වහන්සේ මරණ අනුබලයක් කියලා දෙනවද? නැහැ. අනිත් ආගම් වල වෙනස අනුබලයක් තියෙනවා. දෙවියන් වෙනුවෙන් කරනවා. දෙවියෝ අවසරය දීලා තියෙනවා. මෙන්න මේ විදිහට මැරුවොත් ඒකට කමක් නැහැ කියලා තියෙනවා. හලාල් හරාම් එක එක ක්‍රම තියෙනවා. මෙහෙම කමක් නැහැ, මෙහෙම එපා. ඒ දෙවියෝ ක්‍රම පෙන්නලා තියෙනවා. එතන පින්වත්නි සමහර ඒවා ප්‍රතික්ෂේප කරලා තියෙනවා. Hindu ආගමේ එළුව හා හරක් එපා. නේ? ඉස්ලාම් ආගමේ හරක් හා ඌරු එපා. ඒක හරි පුදුම කතාවක්. බුදුරජාණන් වහන්සේ එක මදුරෙක්වත් කූඹියෙක්වත් මැරුවොත් එතන නිදහසක් තියෙන බව කිසිම තැනක පෙන්වෙන්නේ නැහැ. එහෙනම් අපේ බුදුරජාණන් වහන්සේගේ වෙනස අපිට එතනින් පේනවා. උන්වහන්සේ රත් වෙච්ච ගැල්ලුවත් පැහැදිලිව අත පිච්චනවා කිව්ව කෙනෙක්. රත් වෙච්ච නැති එක
ඇල්ලුවට කිසි ප්‍රශ්නයක් නැහැ අතපෙච්චෙන් නැහැ කියලා බෙන්නපු සාස්ත්‍රවරේ. ඒකයි සම්මාදිට්ඨිය කියන්නේ. ඒකයි පින්වත්නි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අනිත්‍ය සාස්ත්‍රවරුන්ගේ ධර්මයේ තුල තියෙන වෙනස. ඉතින් එහෙනම් ඔන්න ඔබ මේ කර්ම ගැන කර්ම විපාක ගැන ආගමික වශයෙන්ම සම්මාදිට්ඨිය මිත්‍යා දෘෂ්ටිය හැදිලා තියෙන හැටි තේරුම් අරගෙන දැන් අපි බලමු ඔය අපේ බෞද්ධ අතර තියෙන යම් යම් දෘෂ්ටි ගම් වල අහිංසක අම්මල තාත්තලට සමහර වෙලාවට හැදිච්ච දෘෂ්ටි දියන සමහර වෙදන අතුදානකොට සත්තු මරනවා ඒකත් පව්. හැබැයි තේක නොදැනගන්න පවන්නේ ගානක් නෑ නිසා පවක් කියලා හිතන නොදැනගන්න පව. ඇවිදගෙන යනකොට පෑගිලා සත්තු මරනවා ඒකත් පවක්. හැබැයි නොදැනගන්න පවක් කියලා සමහරු හිතනවා. මේ මම කියන නෙමෙයි उदलुक्ता මං මේ වෙලාවේ තුමට කිව්ව නොදැන කරන වචනේ දැනට ටොප් පැත්තකින් තියන උතුමා වූ එක පවක් කියලා. නොදැන කරන මොකද්ද? පවක්. උදළු තලයට පණුව මැරෙන එක පවක් කියලා හිතනවා නම් නොදැන කරන හෝ වේවා ඒකට පවක් කියන අයිතියක් තියනවාද? අපි ඒක හිතමු කියලා මං එතුමාට ඇරුවා. යමක් පවක් වෙන්න නම් පාපී සිතුවිල්ලක් තියෙන්න ඕනේ, පාපී චේතනාවක්. दुष्ट चेतनाव मनसाचे पदुट्टे मनस दूषित चेतना मनस दूषित महत्व उदरल कुमरट की पणु मेरेवा मेरेवा की गहन उदर पार अन्मा कुमर पटा एमकोना මැරේවා මැරේවා කියන වතුමා ගහලා උදළු පාරවල් පණුව මැරෙන්නේ වතුමා හිතා ගන්නවා කමක් නැහැ ඉතින් මම කුඹුරුනේ කොටන්නේ එතකොට පවක් නෙමෙයි අන්න එතකොට පවක් ඒක නොදැන කරපු පවක් ඒ කියන්නේ විපාකයක් නැහැ කියලා හිතාගත්ත හින්දා නොදැන කරපු පවක් පවක් කියලා නොදැන කරපු පවක් අපේ හාමුදුරනේ මම එහෙම මේ පණුව මැරේවා මැරේවා කීකිය උදළු පාරවල් ගහන්නේ නැහැ කියලා මම කොහෙන්ද එහෙනම් කොහොමද ඒක පවක් වෙන්නේ? මොකද දුෂ්ට චේතන නැහැ. නැත්තම් කොහොමද ඒතර පවක් කියන්නේ? ඉතින් එතකොට එතුමා කුඹුරු කොටනවා කියන චේතනාවෙන් ඒ කරන ක්‍රියාවේදී ඒක පවක් වෙනවද? නැහැ. පාරේ ඇවිදින්න යනකොට කූඹි වැරනවා සත්තු මැරෙනවා එතන පවක් වෙනවද? පවක් වෙනවා. දැන් නිගතනාත පුත්ත යාගමේ කිව් විදිහට පවක් වෙනවා. පවක් වෙනවා. ඇවිදන් යනකොට සිතුවිල්ලක් තියෙනෝනේ. දැන් අඩියක් තියෙන වාරයක් ගන්න හිතනවා. තක්කුන් මැරේවා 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 කියේ අඩිය තියෙනවා. එහෙනම් ඒක පවක්. එයාගේ චේතනාව දුෂ්ටයි. इधर बोर्ड मत के किसीम विधिय बल पापी विधिय चेतना फल नति तन गति पापी दुष्ट चेतना उपकरण क्रियावल समारोह गी भूमि अत्यंत आहार එතකොට මකුළුවා මැරෙන්නේ නැති වෙන්න බුදුරජාණන් වහන්සේ වදාළ උඩ ඉඳලා පල්ලෙහාට කඩන්න. එතකොට ඌ වැටිලා උඩ වෙන තැනකට යන්න පුළුවන්.
මකුළු දැල්ලෝ මේ ගොඩ ගහගෙන ඉන්න කිව්වේ නැහැ. ඉතින් එහෙම පින්වත්නි බුදුරජාණන් වහන්සේ පැහැදිලිව දේශනා තුල රත්තු නැති දේ අල්ලනකොට අත මිච්ච නැති දැනුම් පෙන්වලා තියෙනවා. නැත්තම් කුඹුරු කොටනකොට පවා රත්තු මැරෙනවා කිව්වොත් මැරෙන එක පාපයක් වුවොත් හරියට රත් වෙච්ච නැති එක අත මිච්චනවා කිව්වා වගේ. දැන් එහෙනම් ඒව නොදැන කරන බව නෙමෙයි. හැබැයි නොදැන කරන බව කියලා දෙයක්ත් තියෙනවා. ඒ මොනවද? ඒ තමයි සමහර විටාගෙන ඉන්න සතෙක් තව සතෙක් වල්ලම් කන කොට එක පවක් වෙන්නේ නැහැ. සතා දන්නේ නැහැ නේ පවක් කියලා. ඒ විතර සමහර වෙනවා. පූසොමීයෙක් මැරුවා කියලා. සර්පෙක් ගෙම්බෙක් වල්ලම් කෑවා කියලා. ඕවගේ එක එක සතු තව සතෙක් වල්ලම් කෑවට කොටියෙක් මේක් මරාගත්තට ඒක කොහොමද පවක් වෙන්නේ? සතා දන්නේ නැහැ නේ ඒක පවක් කියලා. සමහර විට ඒ සතාට පව අඩු ඇති. දන්නේ නැති හින්දා. ඕවගේ එක එක සිතුවිලි දෙනවා. ඒ සතාට පවක් වෙන්නේ නැහැ කියලා හිතාගත්තොත් දන්නේ නැතිකම හින්දා ඒක මිසදිටුවක් වෙනවා. ඒ සතාට පව අඩුයි කියලා හිතාගත්තොත් ඔබ ඒක මිසදිටුවක් වෙනවා. ඇයි ඒ කර්ම විපාක ගැන වැරදියට තේරුම් ගත්තේ නැහැ? සතෙක් මරණකොට පින්වත්නි තව සතෙක් විසින් පවක් කියලා දන්නේ නැතිකම කිසිම සමාවක් නැහැ විපාකයට. ඇයි ඒ? දේශනාවල ඉතාම පැහැදිලිව පෙන්නනවා දැනගෙන කරන පවයි නොදැන කරන පවයි මේ දෙක ගැන හොඳ විස්තරයක් තියෙනවා. නාගසේන මහරහතන් වහන්සේ විසින් මිලිඳු ප්‍රශ්නය කරපු දේශනාවක්. මිලිඳු රජතුමාට මෙන්න මිලිඳු රජතුමා ආන ස්වාමීනි නොදැන කරන පවවලට විපාක නැද්ද? දැන් සතා කරන්නේ නොදැන පවක්. පවක් කියලා නොදැන පවක් කරනවා. ඒ විපාක නැද්ද? අන නැත්තම් ඉස්ලාම් මිනිසුන්ට හරක් මෙරුවට පව නැහැ. ඒගොල්ලෝ පවක් කියලා නොදැනනේ කරන්නේ පව. හින්දු මිනිසුන්ට බිලි පූජා වලට එළව මෙරුවට පවක් වෙන්න බෑ. නොදැන කරපු පවට විපාක නැත්තම්. බලන්න නාගසේන මහරහතන් වහන්සේ හරි ලස්සනට උපමාවකින් පෙන්වන උපමාව තමයි අර උපමාව. අපි ඉස්සෙල්ලා කිව්වේ. ඔන්න යකඩයක් තියෙන හොඳට රත් වෙලා දෙන්නෙක් එනවා. එක්කෙනෙක් දන්නව රත් වෙලා කියලා. එයා දැන දැන අල්ලනවා. තව එක්කෙනෙක් ඉන්නවා. දන්නේ නැහැ රත් වෙලා කියලා. එයා දන්නේ නැතුව අල්ලනවා. දෙන්නාට අත පිච්චණේකේ වෙනසක් තියෙනවද කියලා අහනවා. ඒ කියන්නේ දැන් අර මනුස්සයානේ පව අනිංසකය දන්නේ නැහැනේ ඔක රත් වෙලා කියලා. ඒ මනුස්සයාට සමාවත් දෙන්න. එයා දන්නේ නැතුනේ ඇල්ලුවේ. එයාට වැඩි අත පිච්චෙන්නේ නැතුව ඉන්න දෙන්න. එක්ක පිච්චෙන්නේම නැතුව හෝ ටිකක් පිච්චෙන්න හෝ අවස්ථාවක් දෙන්න. කියලා එහෙම වෙනසක් සිද්ධ වෙනවද? නෑ. දැනගන්න නොදැනගන්න එක ඕන වෙන්නේ. දැනගත්තත් එකයි නොදැනගත්තත් එකයි. මේක පිච්චිලා මේ රත් වෙලා තියෙන්නයි ඕන. ඒක අල්ලන්නයි ඕන. කිසිම සමාවක් නැහැ අත පිච්චෙන. ඒ වගේ දැනගෙන පව කරන කෙනා යකඩ දැන දැන පිච්චිච්ච බව මේ රත් වෙච්ච බව දැන දැන අල්ලෝවනේ. නොදැන කරන අය දන්නේ නැතුව අල්ලෝවනේ. ඒ කියන්නේ සත්තු පාපී දෙයක් කරනවා පවක් කියලා දන්නේ නැතුව. ඒගොල්ලෝ හරියට යකඩ රත් වෙලා කියලා දන්නේ නැතුව එළවෝ වගේද නැද්ද? දන්නේ නැතුව එළවෝ. ඔන්න දැන් අපිට මේ ප්‍රශ්නෙට පැහැදිලි විසඳුමක් කියපුමාවෙන් තියෙනවා. දැන් මේක දෙවනි පියවර කියලා දෙන්න. දෙවනි කතාව තමයි මේක තවත් දුරට අවබෝධය ඇති කරගන්න කියන දෙන විස්තරයක්. ඔය දන්නේ නැතුව අල්ලන කෙනායි දැනගෙන අල්ලන කෙනායි දෙන්නගෙන් වැඩිම මත පිච්චෙන්නේ කාටද? හොඳට හිතලා කියන්න වැඩිම මත පිච්චෙන්නේ කාටද? දැන දැන අල්ලන කෙනාටද නොදැන අල්ලන කෙනාටද? නො වචනේ ඒ තියෙද්දිද නැති වෙලාද? දැනද නො දැනද? නොදැන නොදැන
දන්නේ නැතුව දැන දැන අල්ලක කෙනාට පිච්චුන අඩුයිද? ඇයි? මිනිහා දන්නවනේ පිච්චිලා රත්තුලා කියලා. ඒ නිසා මිනිස්සු ඇවිල්ලා මෙතන ටිකක් ඈ චන්දිය වගේ එක පාට වෙලා අල්ලනවද? නෑ. දන රත්තුලා කියලා යන්තමට මේට ටිකක් කොහොම අල්ලන්නේ? අත්ච්ච බව. හැබැයි අත පිච්චන. එළුවතර පිච්චන. නමුත් අල්ලන්නේ එක පාට කිසිම කතාවක් බලන්න නේද ඔහේ කියලා එක පාට අල්ලන්නේ? නෑ මනුස්ස හොඳටම දන්න අත පිච්චලා කියලා. ඔව් පරිස්සමෙන්. අනිත් එක්කෙනා දන්නේ චන්දිය වගේ කියලා එක පාට ඇළුවා. එයාට පිච්චන වැඩි. ඒක ස්ථිරයිද නැද්ද? ස්ථිරයි. එහෙනම් මට කියන්න පාප් කරනකොට දැන දැන කරන කෙනාටද වැඩියෙන් පව් නොදැන කරන කෙනාටද? ඈ නෝ අකුර ආවද නැද්ද? ඒකේදී අනිත් පැත්තද කොබලන අතවසන බලන්න නොදැන කරන අයට නෙමෙයි දැන දැන කරන අයටයි පව් වැඩි කියන අතවසන බලන්න හැමෝම අත උසන්නවනේ කොහොමාරි. ඔව්. අවලංගු ඡන්ද නැහැ. ප්‍රකාශ නොකළ ඡන්ද බෑ. හැමෝම මනාප අමනාප දෙකකින් එකක් කියන්නේ නොදැනට දැනද. දැන දැන පව කරන කෙනාට පව වැඩි කියන අත උසන්නට ගන්න හොඳට පේ. දැන දැන පව කරන කෙනාට පව වැඩි. ආ. නොදැන කරන කෙනාට පව වැඩි කියන අත උසන්න බෑ. ඉතන උත්තරේ දැනගන්න යහන්නේ දැන දැන පව කරන මනුස්සයට පව වැඩි කියන තුසන්. දන්නේ නැතුව පව කරන කෙනාට තමයි පව වැඩි කියන තුසන්. ආත බලද මම මේ හැමෝගෙම උත්තරේ හොර. ඔය කකුල් දෙක ළඟ අත අත්‍ය කකුලට අත වුණ කියන ඉන්න මහත්ය මට කියන්න ඔබතුමා දෙකින් එකටවත් අත ඉස්සෙන්නේ නැහැ. මම උඩේ ඉන්න කෙනෙක් අල්ලන්න එක්කෙනෙක් දිහා බලන් ඉන්නියා ඈ දෙකෙන් එකකටවත් අතේස් වෙන්නේ නැහැ. තවත් කොහොමයි හිටියා? ඔබතුමා කියන්නේ නොදැන කරන එකද දැන දැන කරන එකද? නොදැන කරන එක නම් දපමත පොඩක් උසල කියන්නේ, දැන දැන කරන එක නම් බම්මත පොඩක් උසල කියන්නේ. මොකද දැන දැනද නොදැනද? ඈ දැන දැන නොදැන නොදැන ඒ විදිහට මේ මහත්තයර කරා වගේ අතෝසම නැකේ මම ඊළඟ පාර උස්ස නැගිටවල මහනවා. එනින්ද මේ අවසාන අවස්ථාවේ ඔබෙන් අහනවා ඔබ හිතන උත්තරයම දැන් කියන්න. දැන් ඊළඟ අවස්ථාවේ මේ අත් දෙකින් එකක්වත් උස්ස නැතු විදියොත් නැගිටින්නේ වෙයි. ඔබ හිතන්නේ දැන දැන කරන කෙනාටද පව් වැඩි? ඔව් නම් අතෝසන. නැගිටින්නේ ඉඳ අතෝසන. හිතනවා හරි. නොදැන කරන කෙනාටයි පව් වැඩි කියන අනිවාර්ය අතෝසන බලන්න. හරි. එක මහත්යෙක් කියන දැනගෙන කළත් නොදැන කළත් පව්ලු. ඉතින් ඒක කොහොමතයි ඇත්ත අපි කියන්න දෙයක් නැහැ ඔබනේ. කියන්නේ අපි පැහැදිලිව කිව්වා යපඩි රත් වෙලා නම් දැනගෙන ඇල්ලුවත් නොදැන ඇල්ලුවත් අත පිච්චෙනවා. ඒක කතාවක් නෑ. මේ අහන්නේ වැඩියෙන් කාට? ඒක තමයි මේ ඊළඟ ප්‍රශ්නේ. වැඩියෙන් කාට? ඔන්න උත්තරය. දැන් බලමු අපි උත්තරේ මොකද්ද කියලා. යකඩෙදී උත්තරේ උනේ නොදැන අල්ලන කෙනාට පිච්චෙනවා
වැඩි. පාප කර්මකදී උත්තරේ තමයි නොදැන කරන කෙනාටයි පව් වැඩි. මේක සමහරු වරද්දගෙන තේරුම් ගන්න. හරි? ඇයි එහෙම වෙන්නේ කියලා නම් උත්තරේ කියනවා තේරුම් ගන්න. පාපකදී නොදැන කරන කෙනාට පව් වැඩි. ඒකට හේතුව හරියට අහන්න. හරියට තේරුම් ගන්න නැත්තම් බාහිර උස්සගෙන ගිහිල්ලා මම මෙහෙම කිව්වා කියලා වැරදි කතා කියන්න යන්න එපා. ඇයි ඒ හේතුව? අපි ඒකට උදාහරණ දෙකක් ගමු. මේක මගේ මතයක් නෙමෙයි නාගසේන මහරහතන් වහන්සේ වදාළේ මිලිඳු ප්‍රශ්නෙදී. ඒක සහතික ඇත්ත. ඒක හේතු වුණ අහගන්න. අපි කියමු බෞද්ධ මිනිස්සෙක් ඉන්නවා. ඒ මිනිස්සයා මස් කඩයක් කරනවා. දැන් මේ මස් කඩ මුදලාලි සතෙක් මරනවා. මිනිහා දන්නේ නැද්ද මේක පවක් කියලා? ඈ? මිනිහා බෞද්ධේ අම්මා තාත්තා පොඩි කාලේ වැස්සකාරි දහම් පාසලට යවල දෙනවා. දන්නවා මිනිහා කොහොමද මේක පවක් කියලා. දැන් මිනිස්සයයි සතා මරන්නේ දැන දැන. අපි මෙතන කිසිම කතාවකින් සමාවත් දෙන්නේ නැහැ. ප්‍රාණඝාතයේ අකුසලයේ යාට 100%ක්ම තියනවද නැද්ද? එයා දැනගත්තා කියලා හෝ නොදැනගත්තා කියලා කිසිම සමාවක් නැහැ. එයාට පාපය පාපයමයි. එයාට ඒ සතා මැරීමේ විපාක ලැබෙනවමයි. ඊළඟට අපි ගමු මුස්ලිම් මිනිස්සෙක් හරකෙක් මරනවා. ඒකට ඒක දෙවියන් උදෙසා කියලා ඒගොල්ලෝ කරනවා. හරි. දැන් එයාට සතා මරනකොට ඒ සතා මැරීමේ ප්‍රාණඝාත විපාකේ තියෙනවද නැද්ද? තියෙනවා. ඔන්න අර බෞද්ධ හරකමරුවත් එකයි මුස්ලිම් මිනිස්සු හරකමරුවත් එකයි ප්‍රාණඝාත විපාකේ සමානයි. ඒ විපාකේ සමානයි. ප්‍රාණඝාතේ ප්‍රාණඝාතෙමයි. ඒතකොට දැන් නොදැන කරපු පැත්තෙන් පව පවක් නෙමෙයි කියලා හිතාගෙන කරපු එක නිසා ඇයි අර මුස්ලිම් මිනිස්සුන්ට වැඩි එතන දුක් විපාක වැඩි වෙන්නේ ඇයි? එයා පාපී දෙයක් නෙමෙයි කියලා හිතන දෘෂ්ටියකුත් තියෙනවා. ඒ දෘෂ්ටිය මොකද්ද? මිත්‍යා දෘෂ්ටිය. එතකොට යාර බෝනස් එකක් ප්‍රාණඝාත විපාකයට අමතර බෝනස් එකකුත් තියෙනවා. ඈ? ඔව්. බෝනස් පවක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රාණඝාත පවයි නිසදිටු පවයි දෙකක්. බෞද්ධයට පව පවක් කියලා හිතා ගන්නකොට මිසදිටුව තියෙනවද? නැහැ. ඒ ලෞකික මිත්‍යා දෘෂ්ටිය නැහැ. පාපීදේ කියලා පිළිගන්නවා මිනිහා. හැබැයි යා එක කරනවා. ඒතරට ප්‍රාණඝාත පව තියෙනවද? බෝනස් පව නැහැ. තේරුණාද කියව එක? පැහැදිලිද? ආ. එහෙනම් යකඩේ නොදැන අල්ලන කෙනාට පිච්චෙනව වැඩි වගේ. පාපීදේ පවක් කියලා නොදැන කරන කෙනාට පව වැඩිද නැද්ද? පව වැඩි. මොකද යා පවක් කියලා පිළිගන්නේ නිසා. ඒක දෘෂ්ටියක්. එතන එක පව ප්‍රාණඝාත පව දෙවනි පව. එතන පව දෙකක්. අන්න එකයි මේ කියන්නේ. ඕක හරියට තේරුම් ගන්න. මම එක්තරා රූපවාහිනී වැඩසටහනක ඕක කියලා එක මිනිහෙක් තව කෙනෙකුට කිව්වලු. දැන් ඒ අහගෙන ඉන්න කෙනා මගේ දේශනේ බලලා නෑ. ඔය IGN එකේ ඕගතරණ කියලා හැම සතිපත් හැම සෙන්සුරාදාම ගිය වැඩසටහනේ මම මේ ගැන කියලා ඕක අහගෙන ඉඳලා අර කෙනෙක් කිව්වලු තව කෙනෙක්ට කිව්ලා. අන්න ගෞතම මහඳුරෝ කිව්වා දැන දැන පව් කරාට කමක් නෑ කියලා. පව් නෑ කිව්වා. මෙන්න මේ විදිහට කියනවා. මම කිව්වලු දැන් ඔය ඇත්තට මම එහෙම එකක් කිව්වද? දැන දැන පව් කරාට කමක් නෑ කියලා. හා මේ කිව්වේ මොකද්ද? දැන දැන පව් කරත් ප්‍රාණඝාතයක් නම් ඒ විපාකේ ඒකේ කිසිම සමාවක් නෑ. විපාකේ තියෙනවා. ඒක දැනගෙන කළත් එකයි නොදැන කළත් එකයි. ප්‍රාණඝාත විපාකයට අමතරව තවත් පවක් එකතු වෙලා මිත්‍යා දෘෂ්ටි පවක් කාටද? නොදැන කරන කෙනාට. ඕක මම කිව්වේ. ඈ දැන් ඒක පැහැදිලිද? හරි. එතකොට පින්වත්නි කර්ම ගැන කර්ම විපාක ගැන අපි තව තව මෙහෙම තේරුම් ගනිද්දී ඔයත්තන්ට සමහර වෙලාවට දානෙ යන්න ගියත් මිත්‍යා දෘෂ්ටි තියෙනවා. සමහරුන්ට දානෙ ටිකක් හොයන්න ගියාම තියෙන මිත්‍යා දෘෂ්ටියක් කියන්න එන කර්මය ගැන කර්ම විපාක ගැන වැරදි දෘෂ්ටියක් නම් ඒක මිත්‍යා දෘෂ්ටියක්. ඒක සමාවක් නැහැ.
දානියවන්නේ යාතින මිත්‍යා දෘෂ්ටි මොකක්ද? සමහර දානිය දන්වෙනවා කටේ තියන්න බැරි ලුණු වැඩි. සමහර ලවට ලුණු නැහැ. ඇත්තම නැහැ හරියට. නැතිවනම් හිතන එක ගෙදර ලුණු පොල් ගත්තත් තිබ්බේ නැද්ද දන්නේ නැහැ කියලා. ඒ දිනින් කමන්නේ එහෙම නැත්තම් සමහරට හෘද රෝග ගැනවත් හිතලා ලුණු අඩු කරලා වෙන්නේ නැති හාමුදුරුවන්ට ආදරයට කියලා හිතනවා. නැහැ බලනකොට මොකද හේතුව? बुद्ध पूजा दाने प्रश्न ඒ ලුණු වැඩි වෙච්ච එක දෙහි ටිකක් ආවම පොඩ්ඩක් අර ඔව් බැලන්ස් එකක් එනවා. ඉතින් ඒක තමයි කරන්නේ. නමුත් ඒකෙන් තේරෙනවා මේගොල්ලෝ දානි වෙලා තියෙන මිසදිටුව කියනවා. ඇයි ඒක මිසදිටුව කියන්නේ? ඒක බරපතලයි කියලා මිනිස්සු හිතන්නේ. මිනිස්සු හිතන එක හොඳටයි අපි හිම කරේ. නමුත් ඔයාට තේරුම් ගන්න දානි වෙනකොට කලින් ගහ බැලුවොත් එහෙම අපි ඉඳුල් කළා වෙනවා අපි කලින්. ඒක පව चेतना සංගයා අපහසුතාවයකට පත් නොවේවා කියන චේතනාව නම් පිනක්ද නැද්ද? ඒක ප්‍රසන්න චේතනාවක්. සංගයා අපහසුතාවයේ දුනු වැඩි වෙලා සංගයා අපහසුතාවයකට පත් නොවේවා. ඒක පුණ්‍ය චේතනාව. ප්‍රසන්න චේතනාව. ඒ චේතනාවෙන් රහ බලන. ඒතර රහ බලන එක පිනක්ද නැද්ද? එහෙම වුණොත්. ඒ චේතනාවෙන් රහ බලනොත් ඒක පිනක්. දැන් බලන්න ඒක පිනක් කරගන්න තේන අවස්ථාව හිතාගෙන ඉන්න මොකක් කියලාද පවක. ඒකට පව පිනක් කියලා හිතුවොත් දැන් හරක මරණ එක පවක්ව තියෙද්දි ස්ලාම් මිනිස්සයා හිතන එක පිනක් කියලා දෙවියෝ වෙනුවෙන් කරනකොට එතකොට ඒක විසිටුවද නැද්ද? විසිටුවා. එන ඒ මිනිහා පව පිනක් කියලා හිතනවා අපේ මිනිහා පින පවක් කියලා හිතනවා දානෙ උයන්න කියලා. ඒතර එයත් එකයි මෙයත් එකයි. එහෙම බලනකොට පින්වත්නි පිනක් ක්‍රැෂ් වෙන තැන පවක් කියලා හිතාගෙන ඔබ දන් යුවනම් ඔබත් යම්කිසි විදියකට සියුම්ම හරි කර්ම ගැන කර්ම විපාක ගැන විසදිටුවක ඉඳන ඒ කර්ම ගැන විපාක ගැන වරදව තේරුම් ගත්ත විසදිටුව පින පවක් කියලා හිතුවොත් එනම මම නිශ්චිත උත්තරයක් අහන ඔබට මම නිශ්චිත උත්තර දෙන්න දානේ උයනකොට ලුණු වැඩිලා ආදී වශයෙන් ඉරහ බලන එක පිනක්ද පවක්ද නිශ්චිත උත්තරය දෙන්න පිනක් කියන හැතොස්සන අත බලද ඔක්කොම වැරදි ඇයිද නෝ දැන් ඔයත්තුගේ වැරදි එක කොහොමද හම්බුනේ දැන් ටිකට ගලින් කිවි මං එහෙම නිශ්චිත උත්තරේ ඒ කියන්නේ ඔයත්තුගේ කිව්වොත් එහෙම ගෞතම මහතුරාකව දානෙට කලින් ලුණු බලන එක නිශ්චිතවම පිනක් කියලා. ඒ මහානි නිශ්චිත උත්තරේ නිශ්චිතවම පිනක් කියලා කියන්න බෑ. ඒක චේතනාවත් එක්ක. කර්ම ගැන කර්ම විපාක ගැන හරියට තේරුම් ගන්න ඕනේ එහෙමයි. අපි හිතමු ඔයත්තන් ඊගෙදර ඉන්නවා. සහාමුදුරුවෝ පෙන්වන්න බැරි මිනිස්සු. හරි. दाने दवासी मन बड़गे
निश्चित
බුදුරජාණන් වහන්සේගේ වැඩිම ධාතු වැඩ සිටින සෑය මේ භූමියේ ගොඩ නැගෙනවා. කවුද කිව්වේ? මිහිඳු මහ රහතන් වහන්සේ. අජිතමාට ආසය තුනක් අනේ ස්වාමීනි ඒකයි ඉතින් අපි දැන් හදමුකෝ. වහන්සේ ධාතු වහන්සේ එන වඩම්බල දෙන්න මම හදන්නම් කියලා. නෑ නෑ කලබල වෙන්න එපා. සිද්ධ වෙන විදියට හේතු සකස් වෙන්නේ ඔබේ මුණුබුරේ පහළ වෙන අනාගතේ ගැඹුරු නමින් එයා තමයි මේක හදන්නේ. එතකොට එහෙනම් ස්වාමීන් වහන්සේ මෙහෙම ප්‍රකාශයක් කළා කියලා මම මෙතන සෙල් ලිපියක් හදන්නේ ඊට වන්න කියලා. ඉතින් සෛලමේ කණුව පිහිටෙවුවා එතන මිහිඳු මහ රහතන් වහන්සේ මෙන්න මේ විදිහට මෙතන මෙවැනි සෑයක් හැදෙන බව වදාලා කියලා සෛලමේ කණුව පිහිටෙවුවා. අර දුටුගම වෙලා සහ යුද්ධය ඉවර වෙලා උතනින් වටන යනකොට මෙතුම දැක්ක මොකද්ද මේ කණුව. එතකොට පින්වත්නි මේක මිහිඳු මහ රහතන් වහන්සේලා කිව්ව කතාවක්. කණුව දැක්කට පස්සේ රජතුමා බැලුවා එහෙනම් දැන් මම මෙතන දැන් මේ මහා සෑය හදන්න ඕනේ. මේ ධර්මයේ ගෙනාවු මිහිඳු මහ රහතන් වහන්සේම කරපු ප්‍රකාශයක් මේක. මේක මම හදනවා කියලා තියෙනවනේ කිව්වම පුදුම සතුටක් ආවා. මේ යුද්ධය ගැන පසුට ඇවිල්ලා හිටියේ නැහැ එතුමා. පුදුම සතුටක් ආවා. ඒකත් එක්ක එතුමා ඊට පස්සේ තීරණය කළා ඒත් දැන් මේ මහා සෑයක් හදන්නේ කොහොමද? මිනිස්සු දැන් යුද්ධෙට ආයුධ හදලා පුදුම විදියට මහන්සියලා ඉන්නේ. එහෙම මිනිස්සු ලව කොහොමද සෑයක් හදන්නේ? එතකොට තමයි දෙවිවරු බඩු භාණ්ඩ ටික දෙන්න උදව් කළේ. දිරත්තරන් දාපු තැන රන්ගිරි දඹුරු විහාරේ රිදී දාපු තැන දෙවිහාරේ මෙහෙම තියෙනවා කොහොමද? ඔය ඕකට නීති ගෙනිච්ච ප්‍රදේශ තමයි මීගම. ඔවගේ ඔය ඔක්කොම බඩු ටික දෙවියන්ගේ උදව්වෙන් පවා බඩු සියල්ල ලැබුණා. කැලෑවල ඇවිදින වැඩි මිනිස්සු ඇවිල්ලා රජතුමාට කියන ස්වාමීන් යන අතර මෙච්චර රත්තරන් බඩු තියෙනවා මෙහෙම කියලා. විටින් විට පණිවිඩ ඇවිල්ලා කිසිම අපහසුකින් තොරව සෑය හදන්න පුළුවන් වුණා. එතන මේ එතුමා පසුතැවිල්ල කරපු එකද ඒ කාලේ සිද්ධ වෙච්ච සිද්ධියක්ද? ඒ කියන්නේ එතුමාට පෙර ඉඳලම සිද්ධ වෙච්ච කතාවක ප්‍රතිඵලයක්. දැන් ඔබ හිතන්න මෙහෙම ස්වර්ණමාලි දෙවියෝ අර ගහේ ඉඳලා අනේ මගේ ගහ කපන්න එපා කියලා ඉල්ලද්දී ඒ ගහ කපල ඉතනම ගන්න ඕනලු රජතුමාට. ඔබ හිතන්න මහ පුදුම දුෂ්ටයි කියලා බලනකොට ඒ දෙවියා කියනවා නම් අනේ මගේ ගහ බේරන්න කියලා ඕක පොඩ්ඩක් ගහ එහාට මෙහාට කරලා චෛත්‍ය හදන දන වෙන දනකට ගෙනියන්න බැරිද එතකොට? ඒ ගහ දෙවියන්ගේ ඒ පවණක් කරගෙන හිටිය ගහ කපල එතනම හදන්න ඕනුනේ ඇයි? එතනම සෑය ඉදි වෙනවා කියන එක මිහිඳු මහරහතන් වහන්සේ දැක්ක දෙයක්. එනම් පින්වත්නි මේ භූමිය සුවිශේෂයි. එතකොට ඒ ගහ කපන්නුනේ ඒකයි. නැත්නම් රජතුමා හරි කාරුණික කෙනෙක්. රජතුමා එනම් කියනවා දෙවියන්ට දෙවියන්ගේ භූමිය හැමම ඉන්න දීලා අපි වෙන තැනක් චුට්ටක් මෙහාට කරලා හදමු කියලා. නමුත් මේක රහතන් වහන්සේ නමකගේ දැකීම. ඒ නිසා පින්වත්නි දෙවියන්ට කියුවේ මම ඔබේ නම දාන්නම් සෑයට මට ඔතන දෙන්න ඔබ වෙන විමානයකට යන්න කියලා. මේ අලුත් පරපුරේ මිනිස්සු දන්නේ නැහැ මේ කතා. නිසා මේ මිනිස්සු හරියට පව් කරගන්නවා. මේකට එක කියන මේ දුඩුගම් රජතුමා දිව්‍ය ලෝකෙ ගියා කියන කතාව කොහේ කියන්නේද? යුද්ධ කරලා එළාරන මරපු මිනිහෙක් වෙන දිව්‍ය ලෝකයන්. පව්කාරයෙක් කොහොමද යුද්ධ කරලා දෙව්ලොව යන්නේ? මේ ඔක්කොම කියන්නේ අපේ හමුදාවට පහර ගහන්න. හමුදාව දිහා අද බලන්නේ මහා පව්කාරයෝ ටිකක් කියලා. අටපාස් නැති පව්කාරයෝ කියලා. හරි? ඒකම තමයි දුඩුගම් රජතුමා දිහත් බලන්නේ. අපි ඔයත්තන්ට ඒ එතන කර්මයේ යම් වරද ගැනීමක් තියෙන හින්දා ඒ කාරණේ පැහැදිලිව තේරුම් ගන්න ඕනේ කියලා කියනවා. ඇයි ඒ? ඔබ හිතන්න මේ කාරණේ මෙන්න මේ උපමාවත් එක්ක. මොකක්ද උපමාව? බුදුරජාණන් වහන්සේ කාලේ එක වැදිගමක් තිබ්බා. මේ වැදිගම්මානේ වැදි බිරින්දෑවරු හැමදාම උදේට චාරිත්‍රයක් විදියට දඩේම යන්න කලින් තමන්ගේ වැදි ස්වාමියාට දුන්නයි ඉතලේ ගෙනත් දෙනවා. ඒකයි වැදි ගම්මාන තිබ්බ සියලුම වැදි බිරින්දෑවරුන්ගේ චාරිත්‍රය.
වැඩි ගම්මානගේ චාරිත්‍ර අපුරටම කෙරෙන්න ඕන. බුදුරජාණන් වහන්සේ වැඩි ගම්මානෙට එක වැඩි බිරිඳක් ගැන කියනවා. ඇයට දරුවෝ 14 දෙනෙක් හිටියා. බුදුරජාණන් වහන්සේ අදලා ඇය විවාහ වෙන්නත් පෙර සිටම ඇය සිටු ගෙදර ගිහී සිටුගේ අපෑරලා දාලා මේ වැද්දත් එක්ක ආවේ අතීත ආත්මික තියෙන පෙම්හිතින්ද බුදුරජාණන් වහන්සේ අදලා සිටු ගෙදර ඉන්න කාලයේ ඉඳලා ඇය සෝතාපන්නයි. ඒ කියන්නේ මේ වැඩි බිරිඳ එනම් මොන තලේ මොන පොතනද හිටියේ? සෝවාන් වෙච්ච කෙනෙක්. ඒ ස්වාමීන් වහන්සේලා බැලුවා ඇයත් උදෙන්ම දුන්නයි තලේ දෙනවා. තමන්ගේ ස්වාමියාට. එතකොට ප්‍රශ්නයක් ආවා සෝතාපන්න වෙච්ච කෙනෙක් කවදාවත් ප්‍රාණඝාතයක් කරන්නෙත් නැහැ ප්‍රාණඝාතයකට අනුබලයක් දෙන්නේ. ඒ සෝවාන් කියලා බුදුරජාණන් වහන්සේ කියනවනේ. ඒ දුන්නයි ඉතලේ දෙනවනේ. මේක කොහොමද විසඳගන්නේ? දැන් අපෙන් උන් ඇවිල්ලා වුණා අපිට දෙන උත්තර දෙකයි. අපි කියයි එහෙනම් එයා සෝවාන් වෙලා නැතුව ඇති. එහෙම නැත්නම් අපි කියයි සෝවාන් වෙලා නම් එයා දුන්නයි ඉතලේ දෙන්නේ නැතුව ඇති. අපිට දෙන ওই උත්තර දෙකෙන් එකක්. බුදුරජාණන් වහන්සේගේ අවබෝධය බලන්න අපේ ශාස්ත්‍රුන් වහන්සේ අවශ්‍යතන අවශ්‍යදී උපමා උදාහරණ වලින් පෙන්වන අපූර්ව බලන්න. උන්වහන්සේ තමන්ගේ ශ්‍රාවකයාගේ අවබෝධය හරියටම පිළිitoවන්නේ කි බලන්න. උන්වහන්සේ සංඝයාට කියනවා මහණෙනි භාජනයක් තියෙනවා විස පෙරිච්ච. ඒ භාජනේ විස දියරයක් පුරවලා. දැන් මේ භාජනේ පිට විස ගෑවිලා අර විස පිට උතුරලා භාජනේ එළියෙත් විස ගෑවිලා තියෙනවා. දෙන්නෙක් යනවා මේක අල්ලන්න. එක්කෙනෙකුගේ අතේ තුවාල අනිත් කෙනාගේ අතේ තුවාල නැහැ. දෙන්නා ගිහින් අර විස භාජනේ අල්ලනවා. බුදුරජාණන් වහන්සේ අහනවා දෙන්නටම විපාකේ සමානයිද? මොකද වෙන්නේ? දෙන්නටම විස ශරීරගත වෙයිද? නැහැ. තුවාලෙ තිබ්බ කෙනාට විස ශරීරගත වෙනවා. තුවාලෙ නැති කෙනාට ඒකේ තරම් බලපාන්නේ නැහැ. හැබැයි දෙන්නම අල්ලන්නේ විස භාජනය. අල්ලන එකෙන් හොයන්න බෑ විස ශරීරගත වෙන එක. බුදුරජාණන් වහන්සේ වදාළා අනිත් වැඩි බිරින්දෑවෝ හැමදාම දුන්නා ඊතලේ අතට ගත්ත ගමන් හිතන්නේ අද නම් දඩියමක් ඕනෙමයි කියලා. ඒ හැඟීමෙන් තමයි දුන්නා ඊතලේ දෙන්නේ. නමුත් මේ සෝතාපන්න වෙච්ච වැඩි බිරිඳ ඇය කවදාකවත් ප්‍රාණඝාතයට යොමුනේ නැහැ. ඇය මේ ගමේ තියෙන චාරිත්‍රය බිරිඳෑවරුන්ගේ තියෙන යුතුකම ඇය සිදු කරන්න සිද්ධ වුණා සමගි ආරක්ෂා කරගන්න. කවදාවත් තමන්ගේ ස්වාමියාව තමන්ට ප්‍රේසීලී තත්වයෙන් තියාගෙන කොහොමරි තමන් කියන වචනයටත් එකඟ කරගෙන ධර්මයට ගන්න ඕනකම නිසා තරහ වෙලා අසමගියක් හදාගන්න බැරිකම හින්දා ඇය මෙතනදී අර චාරිත්‍ර කළා. හැබැයි හැමදාම ඇය මේ දුන්නා ඉතලෙ දෙනකොට අදිස්ථාන කරනවා කිසිම සතෙකුට හිංසාවක් පීඩාවක් නොවේවා. මගේ ස්වාමියා ප්‍රාණඝාතයක් නොකෙර මගේ ස්වාමියා තුන් කිසිම ප්‍රාණඝාතයක් නොකෙරේවා කියලා අදිස්ථාන කරගෙන කියනවා දෙන්නේ. ඒ කියන්නේ ඇයටත් විස භාජනේ අල්ලන්න උනා. නමුත් ඇගේ අතේ තුවාල නැහැ. ඒකයි වෙනස. දර මේකෙන්ම පේනවා මේක ධම්මපදයේ ගාථාවක සිදුවීමක්. පැහැදිලිව දේශනා තුළ තියෙන එකක් ත්‍රිපිටකේ. ඒතර ඒකෙන් අපිට පේනවා දුටු ගැමුණු රජතුමා යුද්ධ කළා. හැබැයි එතුමා විස භාජනේ ඇල්ලුවා. නමුත් එතුමගේ අතේ තුවාල නැහැ. තුවාල නැතුව එතුමයි විස භාජනය ඇල්ලුවේ. මොකද එතුමයි ඉතාම පැහැදිලිව කිව්වා යුද්ධ කරන්න කලින් මගේ මේ වෑයම සම්බුදු සසුනේ චිරස්ථිතියටයි කියලා. ඒ වචනේම කියවෙනවා පින්වත්නි එතුමගේ අතේ තුවාල නැහැ කියන්නේ. එතුමයි ලාරගේ සෑයලකින් යන මිනිස්සුන්ට පවා සෑයක් හදලා එලාර වෙනුවේ. ඒ සෑයලකින් යන අයට පවා නීතියක් පනවන්න තිබුණා. වාහන වලෝඩින් යන්න බැහැ යන්න ඕනේ. හිස් ඇසුම් ගලෝගෙන යන්න ඕනේ.
එතුමට එහෙම මේ කාගෙනවත් ගැටීමක් තරහක් තිබුණේ නැහැ. එතුමට ඕනේ මොකද්ද? යුද්ධයක් තිබ්බා. මිනිස්සු අසරණව දුක් විඳා. බුද්ධ ශාසනයේ චිරස්ථිතිය නැති වෙමින් තිබුණ රටේ. එතුමා කලින් ආත්මේ හාමුදුරු කෙනෙක්. දුටුගැමුණු රජතුමා. පෙර ආත්මේ භික්ෂුවක්. ගල්ලෙන් වල භවනා කරපු. ඒ නිසා එතුමා සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය හදන එක එතුමාගේ වගකීමක් වුණා. අන්න ඒ නිසා පින්වත්නි එතුමට ඕන වුණා මොකද්ද? තියෙන යුද්ධේ නැති කරන්නද තව යුද්ධයක් ඇති කරන්නද? තියෙන යුද්ධේ නැති කරන්න. ඒක කළේ නැද්ද? කළා. දැන් අද අපිට ඔය ඇහිමයි රණ විරෝධිකත් බලන්න වෙන්නේ. අපේ රණවිරුවෝ ඔබ හිතන්න නැති යුද්ධයක් ඇති කළාද තියෙන යුද්ධේ නැති කළාද? රණවිරුවෝ තනි කරම සටන් කරේ යුද්ධේ නැති කිරීමටද යුද්ධයක් ඇති කිරීමටද? යුද්ධේ නැති කරන්න. ඉතින් ඒතකොට යුද්ධේ නැති කරන්න කියන අපේ තුවාල නැහැ ඒ චේතනාව. ඒතකොට එතෙන්දී පින්වත්නි පැහැදිලිවම විසභාජනය කළා නම් නමුත් යුද්ධේ නැති කිරීම සඳහා මේ වෑයම. ඒතකොට අපිට එකින් එකක් තේරෙනවා. මට ඔය සමහර රණවිරුවෝ කියන කතාත් එක්ක මම කියන්නේ එක්තරා රණවිරුවෙක් මට කියනවා හාමුදුරනේ අපි බංකරේ ඉන්නකොට අපේ සෑයල් අපේ ඒ බංකරේ ආසන්න වැවක් තියෙනවා. ඔය වැව ළඟ දැල් දාලා මාළු අල්ලනවා. ඔය මාළු අල්ලනකොට උතන පණ පිටින් ගැහි ගැහි මාළු ගන්නවා පොඩට. මම හැමදාම හවසට ගිහිල්ලා අතේ තියෙන සල්ලි කොච්චරද පුළුවන් ප්‍රමාණයක ඒ මාළුන්ට සල්ලි ගෙවලා ඒ දිවරෙන්ට ඕනතරම් සල්ලි ටික ගෙවලා අර පණ පිටින් ගැහෙන මාළු ප්‍රමාණයක් තරම් මම හැමදාම වැවට ආයි දානවා. මම දාලා බංකරේට ගිහලා හම්දුරනේ ආයි තුවක් වතට ගන්නවා කියන්නේ. අපිට ඒකින් තේරෙනවා අර සතාට පවාර විදියට කාරුණික හැඟීමක් තිබුණ මිනිස්සෙකුට තුවක් වක් අතට ගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ අපේ තුවාල නැහැ. හැබැයි විසභාජනයක් ඇල්ලුවා. එහෙනම් මේ කර්මය ගැන කර්ම විපාක ගැන තේරුම් ගන්නකොට අපිට තේරෙනවා යුද්ධ කරපු දුටුගම් රජතුමා දෙව්ලොව ගියේ එහෙමයි. ඒකාන්තයෙන්ම කර්ම විපාක ගැන බුදු කෙනෙකුට තේරෙන විදිහට අපිට තේරෙන්නේ නැහැ. අපි දන්නේ බොහොම ටිකයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේටම විශේෂ වෙච්ච එක කර්මය කියන එක වෙන කෙනෙකුට ලේසින් තේරුම් ගන්න බැරි දෙයක්. ඔය ඇත්තන්ට කර්ම සහ කර්ම විපාක ගැන අවබෝධය පිණිස මේ කියා දුන්න උතුම් සද්ධර්ම දේශනාවෙන් ඔබේ අවබෝධය තව තවත් දියුණු වේවා. ඔබ හැම දිනාටම උතුම් ධර්ම අවබෝධය වහවහා දියුණු කරගෙන චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම මේ ඇති කරගන්නට උදව් කළ ලෞකික සම්මාදිට්ඨිය හේතු වාසනා වේවා. පින්වත්නි හිත උතුම් පුන් පොහොව දවස එක දවසේ ඔබට අපි සිදු කරන ධර්ම දේශනාවක් සහ ධර්ම සාකච්ඡාවක් සජීවීව ශ්‍රවණය කරන්නට අවස්ථාවක් තියෙනවා. ඒ තමයි ජාත්‍යන්තර නෙල්ලිගල බෞද්ධ මධ්‍යස්ථානයේ සිට සිදු කරනවා ජාතික දාස්ත්‍රිපිය මන් පූජාව නුවර නෙල්ලිගල මහා සෑරදුන් වහන්සේ අභියස. ඉතින් මේ සෑරදුන් වහන්සේ අභියස සිදුවෙන දාස්ත්‍රිපිය මන් පූජාවෙන් අනතුරුව සිදු කරන සද්ධර්ම අනුශාසනාව රාත්‍රී 7ට හිට net fm නාලිකාවෙදී ඔබට සජීවීව අහන්නට පුළුවන්. ඒ වගේම මේ 7ට 7 සිට 8 දක්වා සිදුවෙන සද්ධර්මානුශාසනාවෙන් පසුව 8 සිට 9 දක්වා නැවත ධර්ම සාකච්ඡාව පොත් සජීවීව net නාලිකාවෙදී ඔබට හිට අහන්න පුළුවන්. 7 ඉඳලා 9 වෙනකන් එක දවසේ fm 95 සහ 94.8 මේ පැත්තම හිතන ඔබට නිර්ණාලිකව උමත්තුනේ ශ්‍රවණය කරනවා. එහෙනම් සෙනසුරාදම අපි සිදු කරන සිග්නේ තසපෝ ඔබ 7 සිට 9 දක්වා ශ්‍රවණය කරනවා ඇති. ඔබ හැම දිනකටම පින්වත්නි මේ උතුම් දහමට තව
තවත් ලංවන්නට මේ සියලුම අපි සිදු කරන්නා වූ ශාසනික කාර්යයන් හේතු වේවා කියලා ආශිර්වාද කරනවා. මාතර වල්පොල තුන්වන හරස් පාරේ 21 2 නිවසේ පදිංචි එල්.එස්. ද සිල්වා මහතාට නිදුක් නිරෝගී සුවය ලැබී සසර දුකින් එතෙර වී නිවන් සුවය ලබා ගැනීමට මේ පින හේතු වේවා කියන සිත ඇති කරගෙන එමෙන්ම සමුද්‍ර මලින්ද නදී යන දරුවන්ට සහ ඔවුන්ගේ පවුල්වල සියලුම දෙනාගේ රැකී ආරක්ෂා කටයුතු වගේම ව්‍යාපාර කටයුතු දියුණු කර ගන්නට කියන අරමුණින් මේ දේශනාව සඳහා දායකත්වය දරන්නේ මෙවර ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින විදූෂි රසඳුනී ද සිල්වා දියණියගේ මෙන්ම අධ්‍යාපනය ලබන සියලුම දරුවන්ගේ දුක් කරදර දුරු වෙලා තරග විභාගවලින් ජය ලබන්නට අවශ්‍ය ශක්තිය වාසනාව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරගෙන තිබෙනවා. ධර්ම ශ්‍රවණීන් උපදවාගත් අවුරුසල් ධර්මයන් හේතු කොටගෙන අපවත් වී වදාලා අති ගෞරවනීය මහානායක මඩියේ පඤ්ඤාසීහ ගෞරවනීය මහා ස්වාමී වහන්සේටත් එවැගේම අපේ වර්තමානයේ වැඩ සිටියා නම් කියලා අපිට හිතෙන අපේ පූජනීය ගංගොඩවිල සෝමහාමුදුරන්ටත් සියලුම පූජනීය මහා සංඝරත්නයට අමා මහ නිවන පිණිස මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපගේ මියගිය පවුල්වල මියගිය දෙමාපියන්ට සහෝදරයන් ඇතුළු සියලු ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා කියන සිතක් ඇති කරගෙන තිබෙනවා. මෙම ධර්ම දේශනාව සංවිධානය කරන්නට මූලාරම්භයේ සිට නන්නායිට උදව් උපකාර කරන ලාල් මහතා, ජයසේකර මහතා ඇතුළු ධර්ම ශ්‍රවණීය කළ සියලු දෙනාට චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරගෙන තිබෙනවා. මාතර වල්පොල තුන්වෙනි හරස් පාරේ 21 2 නිවසේ පදිංචි සිටින එල්.එස්. ද සිල්වා පින්වත් මහත්මයා ඇතුළු ඒ පවුලේ සියලුම දෙනාගේ සත්තරමුණු ඒ අවිරින්ම සඵල වේවා කියලා අපි ආශිර්වාද කරනවා. මේ වෙනාල් පින්වත්නි දෙවියොත් සතුටින් මේ පින් අනුමෝදන් වෙලා දෙව්ලොව සැනසෙත්වා කියලා සාදු කියනවා. සංසාරගත අපිට සිහි වෙන නොවෙන සියලුම මියගිය ඥාතියෝ මේ පින් බලෙන් පරලොව සැනසෙත්වා කියලා සාදු කියනවා. ඉතින් අපේ ධර්ම දේශනේ ඉතාම ශ්‍රද්ධාවෙන් සංවිධානය කටයුතු සිදු කරනවා මේ මාතර ප්‍රදේශයේ අපේ මහත්තුරු කීප දෙනෙක්ම. ඒ අතරේ අපේ මේ ලාල් මහත්මත් බොහොම ගෞරවයෙන් කටයුතු සිදු කරනවා. ඉතින් අද ගාල්ලේ බද්දේගම තිබුණු වැඩසටහනත් එතුමාම සංවිධානය කරලා මේකත් සංවිධානය කරා දෙකක් එකපාරම. ඉතින් ඒ බොහොම ගරුසරු ඇතුව ඒ වැඩසටහන් දෙකම ඉතාම උනන්දුවෙන් බොහෝ දෙනෙකුට සහභාගී වෙන්නට අවශ්‍ය පරිසරය සකස් කරලා ඒ සංවිධානය කටයුතු ඇතුව සිදු කරන බව දන්න නිසායි අපි අසනීප තිබුණා. කොහොමාරි මොහොතකට හරි වටනවා කියලා හිතාගෙන මේ වැඩම කරේ. ඉතින් මේ අවස්ථාවේදී මේ දේශනාව මේ විදිහට සංවිධානය කරගනිති අපි දන්නවා ගොඩාක් උදව් උපකාර කරනවා මාතර බෝධියේ බෝධි ආරක්ෂක බාරකාරක මණ්ඩලයේ විනුතුන් විසින්. ඉතින් ඇත්තන් ඉතාමත්ම ශ්‍රද්ධාවෙන් මේ බෝධි වහන්සේගේ ආරක්ෂාව පැවැත්ම පවත්වාගෙන යන ගමන කරන සියලු කටයුතු සිදු කරන්නේ බොහෝම සත් අරමුණින්. ඉතින් මාතර බෝධිය ආරක්ෂක මණ්ඩලයේ සියලු දෙනාට අද මේ ධර්මය ශ්‍රවණය කරන්නට නම් දෙසින් මෙතනට පැමිණි පින්වත් ඔබ හැම දෙනාටම මේ පින් එකසේ හේතු වේවා. ඔබ හැම දෙනාම රැස් කරගත්ත පින දෙවියෝත් සතුටින් අනුමෝදන් වෙලා දෙව්ලොව සැනසෙත්වා කියලා සාදු කියනවා. ඒ වගේම ඔබ හැමෝට මේ දෙවියන්ගේ දේව ආරක්ෂාව සැලසিলা ඔබටත් කායික මානසික නිරෝගී සුව දීර්ඝායුෂ සලසා ගන්නට මේ ජීවිතේ කරන කියන යහපත් සිතුම් පැතුම් ඉෂ්ට සිද්ධ කර ගන්නට ශක්තිය ලැබේවා පරලෝ සුගතියම වේවා. හැම දිනාටම චතුරාර්ය සත්‍ය අවබෝධ ඉක්මන් කර ගන්නටම මේ හැම පිනක්ම හේතු ආසනා වේවා. ඉතින් අද දවසේ ඔබ හැම දිනාටම මේ අවස්ථාව සලසා ගන්නට වචනයකින් හරි උදව් උපකාර කරපො දැක බලා සතුටුණු හොඳයික සාදුක දෙමු ලාල් මහත්මයාට, ජයසේකර මහත්මයාට පිරිසක් උදව් උපකාර කරනවා. ඉතින් වචනයෙන් හරි උදව් උපකාර කරපු සියලු සෑම දිනාටම මේ පින් හේතු වේවා. ඔබ ඒ සියලු සෑම දිනාටම වහ වහාම මේ ගෝර කටුක සසරින් අත් මිදෙන්නට
මේ ධර්මයෙන් තමන්ගේ කර්මය තුල තියෙන ප්‍රශ්න විසඳා ගන්නට ශක්තිය සැලසේවා කියලා ආශිර්වාද කරනවා. කවුරුත් වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස මිච්ඡං බුද්ධාපචායන චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරෝග්‍ය සම්පatti සංග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti නාතේ සම්යතු ශ්‍රීවන්තං ගුණවන්තං කුඤ්ඤක්ඛේතං නරතරං උල්ලේන මයාලතං බුද්ධ බුත්තං නමා ශ්‍රීවන්තං ගුණවන්තං කුඤ්ඤක්ඛේතං නරතරං උල්ලේන මයාලතං බුද්ධ බුත්තං නමා ශ්‍රීවන්තං ගුණවන්තං කුඤ්ඤක්ඛේතං නරතරං